Hi guys, කොහොමද ඔයාලට? අද මම ඔයාලට පෙන්වන්නේ හිම කුණාටුවක්. ලස්සනම ලස්සන හිම කුණාටුවක්. රැඳිලා ඉන්න මාත් එක්ක මම පළවෙනිම ඔයාලට පෙන්වනවා නෝර්ත් ඇමරිකාව. ඊළඟට ඒ නෝර්ත් ඇමරිකාවේ රටවල් 41ක් අයත් වෙනවා. මේ 41කින් ප්‍රධාන වශයෙන්ම කැනඩාව, ඇමරිකා එක්සත් ජනපදය, මෙක්සිකෝ යන රටවල් අයත් වෙනවා. ඇමරිකා එක්සත් ජනපදයේ ස්ටේට් 50ක් තියෙනවා. එහෙම නැත්නම් ප්‍රාන්ත 50ක් තියෙනවා. විශාලතම ප්‍රාන්තය කැලිෆෝනියා ප්‍රාන්තය. ඊළඟට ටෙක්සාස් ප්‍රාන්තය, ඒ වගේම නෝර්ත් කැරොලයිනා, ඒ වගේම නිව්යෝක්. නිව්යෝක් ස්ටේට් එක ගත්තාම නිව්යෝක් ස්ටේට් එකේ විශාල නගර 61ක් තියෙනවා. ඒ වගේම කුඩා ටවුන් 933ක් තියෙනවා. මේ ස්ටේට් එකේ ජනගහනය මිලියන 19.84යි. ඒ කියන්නේ ලංකාවේ ජනගහනයට සමානයි. ඒ වගේම නිව්යෝක් නගරයේ තුල විතරක් ජනගහනය මිලියන 8.5ක් තියෙනවා. නිව්යෝක් ස්ටේට් එකට ජනවාරි පෙබරවාරි කියන්නේ හොඳටම සීතල කාලය. එහෙම නැත්නම් වින්ටර් සීසන් එක. දැන් මම කතා කරන මොහොතේදී වින්ටර් සීසන් එකේදී තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මම හිතුවා මේ ලස්සන වටපිටාව මගේ යාළුවන්ටත් පෙන්වන්න ඕනේ කියලා. දැන් මේ හැම තැනම හිම වලින් වැහිලා ගිහිල්ලා. මේ ගස් කොළන් හැම දෙයක්ම හිම වලින් වැහිලා ගිහිල්ලා. ඇමරිකාවේ උෂ්ණත්වය මනින්නේ ෆැරන්හයිට් උනේ. ලංකාවේ නම් සෙල්සියස් නේද? එතකොට මේ මොහොතේදී උෂ්ණත්වය ගත්තොත් ෆැරන්හයිට් අංශක 30ක් වගේ තියෙනවා. ඒ වගේම සෙල්සියස් වලට හැරෙවම ඍණ 2යි ඍණ 1යි අතර කාලගුණයක් තමයි මේ මොහොතේදී තියෙන්නේ. මේ බංකුවේ හිම තට්ටුව අඟල් 5යි අඟල් 6ක් වගේ උස ප්‍රමාණයක් තියෙනවා. ඒ කියන්නේ මේ හැම තැනටම හිම වැටලා තියෙන මෙන්න මේ ආකාරයේ ඝනකමකින් යුතු හිම තට්ටුවක් තමයි මේ හැම තැනම අවට වටපිටාවේ වැටලා තියෙන්නේ. මේ හිම වැටෙන කාලෙට විශේෂ දෙයක් සිද්ධ වෙනවා. ඒ තමයි හිම ක්‍රීඩා. වයස් ભેදකින් තොරව කුඩා, තරුණ, මහලු හැම දෙනාම මේ හිම ක්‍රීඩාවේ යෙදෙනවා. හිම කුණාටුවක් එන්න කලින් එහෙම නැත්නම් ස්නෝ ස්ටෝම් එකක් එන්න කලින් අපිට අනතුරු නැගීම් කරනවා. විවිධ ආකාරයේ ටීවී එකේ, රේඩියෝ එකේ, එහෙම නැත්නම් මොබයිල් ෆෝන් එකට අපිට ටෙක්ස්ට් මෙසේජ් එකක්. Which is in effect from 2 p.m. Wednesday to 10 p.m. Pacific Standard Time Thursday. This replaces the winter storm watch that was previously. මම ඉන්න සිටි එකට හිම කුණාටුව තදින්ම බලපානවා. පාරේ යන කාර් වලට පවා යන්න බෑ. ලිස්සනවා. ඒ වගේම 4 wheel drive එහෙම නැත්නම් රෝද හතරම කැරකෙන වාහන වලට තමයි මේ හිම මත යන්න ඉතාම පහසු. හිම කාලෙට අඳින්න විශේෂ අඳුමක් තියෙනවා. බූට් එක අනිවාර්යයි. බලන්න මගේ බූට් එක හිම මත එරෙනවා. පාරේ නවත්තලා තියෙන හැම වාහනයක්ම හිම වලින් වැහිලා කියලා. වයිපර් බ්ලේඩ් එක විතරක් උඩට උස්සලා තියෙනවා. එහෙම නැත්නම් ඒක වින්ඩ් ස්ක්‍රීන් එකට ඇලෙනවා. Yeah. හැමෝම හිතනවා මේක හිම බෝලයක් කියලා. නෑ මේ හිම වලින් වැහිලා තියෙන මගේ කාර් එක. දැන් මම මේක සුද්ධ කරන්න යන්නේ. පේනවනේ හිමවැස්ස කොහොමද කියලා. ඉතින් ලේසි නෑ වැඩේ. මෙන්න මේ ගාන තමයි මගේ කාර් එක සුද්ධ කරගන්න පුළුවන් උනේ. දැන් අපි යමු අවට වටපිටාවට මොකද වෙලා තියෙන්නේ කියලා බලන්න. මේ තියෙන ප්ලෝ මැෂින් එක. එහෙම නැත්නම් මේ වගේ ලොකු බුල්ඩෝසර් වලින් තමයි
මේ අයිස් කඳු මේ හිම ඔක්කොම සුද්ධ කරන්නේ. සුද්ධ කළා මේ වගේ කඳු හැම තැනම කුඩ ගන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, යාළුවන්ටත් බලන්න. මගේ ඊළඟ වීඩියෝ එක ලෝක පුදුමයක් වෙන නයගරා ෆෝල්ස් කැනඩාවයි ඇමරිකාවයි අතර තියෙන විශාල දියඇල්ල. ඉතින් යාළුවනේ මගේ වීඩියෝ බලන හැමෝටම මම ෆ්‍රී පෝස්ට් කාඩ් එකක් එවනවා ලස්සන නයගරා ෆෝල්ස් වල ඇමරිකාව විතක්. එහෙනම් කමෙන්ට් එකකින් විස්තර මට දන්වලා එවන්න.